ලැබුවා වූ නවසර හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මේ අලුත් අවුරුද්දේ මම හිතුවා ඔයගොල්ලොත් එක්ක ඉතාම ජනප්‍රිය ගීතයක් පිළිබඳව කතා කරන්නට. ගීතය තමයි විකසිත පෙම් පොකුරු පියු. අජන්ත ආරණසිංහ මහත්මයා විසින් රචනා කරපු WD අමරදේවයන් විසින් ගායනා කරන මේ ගීතයේ තේරුම කොයි වගේද කියලා අපි අහලා බලමු. විකසිත පෙම් පොකුරු පියුම් ඔබේ අයට පොඩි වී ගියාදෙන් විකසිත පෙම් පොකුරු පියුම් ඔබේ පයට පොඩි වී ගියාදේ පති කුලයට අද මට පිටුපා යන මගේ සොතුරු ලඳුනේ. මෙතනදී විකසිත පෙම් පොකුරු පියුම් කියන්නේ ඒ ආදරය පිපී ඇති මල් පොකුරකට ඔහු සමාන කරනවා. ඒ වගේම ආදරයේ සුන්දර බව, පිරිසුදු බව, ඒ වගේම සුවඳ ඇති බව නිරූපණය වෙනවා. ඔබේ පයට පොඩි වී ගියාදේ. ඇයට ඒ මල්මිට පොඩි වුණාට කම් නැති බව ඒ තුලින් කියවෙන්නේ ඔහුගේ තියෙන ත්‍යාගශීලීත්වය නැත්තම් පරිත්‍යාගය පිළිබඳව තමයි එතනදී ඔබේ පයට පොඩි වී ගියාදේ. පති කුලයට අද මට පිටුපා යන. ඒ කියන්නේ වෙනත් විවාහයකට ඇය යනවා. ඒක ඔහුට නොකියා තමයි යන්න උත්සාහ කරන්නේ. ඒ වේදනාව තමයි කියන්නේ. පති කුලයට අද මට පිටුපා යන මගේ සොඳුරු ලඳුනේ. සොඳුරු ලඳුනේ කියන පදය තුලින් කියවෙනවා ඔහු ඇය කෙරේ තිබුණ ආදරය, සෙනෙහස, ගෞරවය කොයිතරම්ද කියන එක තමයි ඒ පදයෙන් අදහස් වෙන්නේ. හිතේ කඳුළු පිදුර ඇතනියහනේ. එතනදී තමන්ගේ හදවතේ ඇතිවුණු දුක අනිත් අයට නොපෙන්නවා. තමන්ම ඒ දුක විඳ දරා ගන්න බවක් තමයි හිතේ කඳුළු පිදුර ඇතනියහනේ. තමන් ලෑ වෙලා ඉන්නකොට එක එක සිතුවිලි පහළ වෙනකොට ඇගේ දුක ඔහු තනියම විඳ දරා ගන්නවා කියන එක ඒ පදයෙන් කියවෙනවා. ඉහ ඉද්දර හිඳ ඉකි බිඳිනා සඳ. ඔහුගේ දුක ස්වභාව ධර්මයට සඳට උපමා කරනවා. මිනිස් හැඟීමක් සඳට ආරෝපණය කිරීමක් විදියට ඉහ ඉද්දර හිඳ ඉකි බිඳිනා සඳ කියන පදයෙන් අදහස් වෙනවා. ආදර සැමරුම් ප්‍රේම පුරාණේ. අතීතයේ තිබුණු ඒ මතක සිහිවට දැන් ඔහුට මතක් වෙනවා. ඒක තමයි ආදර සැමරු ප්‍රේම පුරාණේ කියන්නේ. ඔබට විරහගිනි නොගේ ඒවා. Tamanට ඇය නොමැතිවීම තුළ කොච්චර දුකක් වේදනාවක් දැනුණත් ඒ වේදනාව ඇයට නොදැනේවායි කියලා ඌ ප්‍රාර්ථනා කරනවා. ඊට පස්සේ තනිකම රචන පාළු විමානි. එතනදී කියවෙන්නේ ඇයව නොලැබීම තුළ නැත්නම් ඇය හැර යාම තුළ ජීවිතයේ හිස් බවක්, පාළු බවක්, තනිකමක් ඇති වෙලා තියෙන හැඟීමක් තමයි තනිකම රජවන පාළු විමානි කියන්නේ. ඇය දැන් මං ළඟ නැහැ. ඒ නිසා ඇය නොමැති වේදනාව මම දරා ගන්න විදිහ. ගොම්මන් කළුවර හඬා වැටේ. එතනදී ඔහුගේ ජීවිතය අඳුරවන ආකාරයත් ඒ අඳුරත් එක්ක දැඩි වේදනාවේ ඔහු හඬා වැටෙන බව. ඒ වේදනාව දරා ගන්න බවක් තමයි ගොම්මන් කරුවර හඬා වැටෙති. මුළු පරිසරයම අඳුරු වෙලා ඔබ තිවි අරණේ පැතුම් විජිතේ ඇගේ ජීවිතේ නව සිහින බලාපොරොත්තු වලින් පිරීලා ඔබ තිවි අරණේ පැතුම් විජිතේ මැණික් පහන්නට දැල්වේවා. ඒ පැතුම් සියල්ල ඒ ආකාරයෙන්ම ඉටු වේවා. සතුටින් සෞභාග්‍යයෙන් ඔහු ඇගේ ජීවිතේ ආලෝකමත් වේවා කියලා ඔහු ප්‍රාර්ථනා කරනවා. මේ ලස්සන ප්‍රාර්ථනාව ආදරයක අයමිවීමක ප්‍රේමයක ඒ තිබුණු වේදනාව නිහඬව තමන්ම දරාගෙන ඇයට සුබ පැතීමක් නැත්නම් ඇයට සොඳුරු සමුදීමක් මේ ගීතයේ ගීත රචකයා බලාපොරොත්තු වෙනවා. මේක විවිධ විදියට අදහස් එන්න පුළුවන්. මම මේකේ පසුබිම් කතාව දන්නේ නැහැ. නමුත් මේක විශ්වවිද්‍යාල ජීවිතය ඇතුළේ වෙන්න පුළුවන්. කාර්මික අධ්‍යාපන ආයතන ඇතුළේ වෙන්න පුළුවන්. කොහේ හෝ තමන් ආදරය කරපු ආදරවන්තිය තව කෙනෙකුට හිමිවීමේ දුක වේදනාව වේද දරාගත්ත විදිහක් තමයි එතනදී අදහස් වෙන්නේ. මම අහලා තියෙනවා ජපුර සරසවි සිදුවීමක් පිළිබඳව මේ ගීතයේ ਵਿਚාරයක් තියෙනවා. අවුරුදු 4ක් ආදරය කරලා ඒ ආදරය අවසාන විභාගයට මූණ දෙමින් සිටිනකොට ඇය ඈත් වීමේ දුක කියන දේ විවිධ විදිහට ආදරය කරලා සමුගැන්වීමක් තමයි එතනදී බලාපොරොත්තු වෙන්නේ. නමුත් සමුගැනීම කොයි ආකාරයෙන් සිදු වුණා ඒ වෙනුවෙන් ඔහු මාර කැපකිරීමක් මේ ගීතය ඇතුලේ ලියලා තියෙනවා. අද සමාජයේ මේ වගේ ආදර කතාවක කෙලවරෙන්නේ පිළියනුමකින්, මරණයකින් වගේ දෙයකින් තමයි බොහෝ දුරට අපි දැක්කේ. ඕන තරම් සමාජ මාධ්‍යවල එදා දවසේ ප්‍රවෘත්තියක් මේ වගේ සිදුවීම් නිසා ජීවිත හානි වෙච්ච ඒවා ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. නමුත් මේ තරුණයා සමු ගැනීම ඉතාමත් සොඳුරු විදියට මේ ගීතය ඇතුලේ කියවෙලා තියෙනවා. ඒ වගේම තමයි තව අජන්ත රණසිංහ මහත්මයාම රචනා කරපු ගීතයක් තියෙනවා. ඒ තමරදේව මහත්මයාමයි ගායනා කරන්නේ. බොල්වී යහුරු වෙල්ලොලඟේ ගියසේම කියන ගීතේ. ඒත් මේ වගේම කතාවක් තමයි කියවෙලා තියෙන්නේ. මේකේ තැනක තියෙනවා නෑතුම් හිතකවත් තමනාපයක් නැගේ. මේ අපි පෙරක් ජාතියේ පැතු ලෙසයි නැගේ. පිටකන් ගොසින් මා අමතක උවත් නැගේ.
අතමිට සරුව නුඹ යහතින් හෙලින්නකි. අර වගේම ප්‍රාර්ථනාවක් කරනවා. එයාගෙන කිසිම මේ තුන් හිතකවත් හමනාපයක් වෛරයක් නැහැ. ඔබ ගිය ගමන ආදරයෙන් සතුටින් ඉන්න ඔහු ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම තමයි තව කරුණාන් දියුල්ගනේ මාත්මයා ගායනා කරන කොහේ හෝ නුඹ නතර වී කියන ගීතේ තියෙනවා. මේක එක්තරා තැනක තියෙනවා. නුඹ ළඟත් මතකය නමුදු අපි වෙන් වී ඇති. එපා රිදවුම් ගන්න දිවියට අපිට හිමි ජීවිත ඇති. ඒ මතකය ඔයා ගාවත් තියෙනවා. මං ගාවත් තියෙනවා වෙන්න පුළුවන්. නමුත් ඒව ගැන හිතලා දුක් වෙන්නේ නැතුව ඒ පටන්ගත්ත ජීවිතය සතුටින් කල් ගෙවන්නට ඔහු ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒ වගේ සොඳුරු ගීත 80 දශකයේ අජන්ත ආරණසිංහ මහත්මයා විසින් ලියලා මෙවැනි ගීත රස විඳින්න එහෙම වුණොත් ඔබට ඔබේ ජීවිතය දාම සුන්දර එකක්. ඒ වගේම ඔබේ ආදරය සුන්දර එකක් බවට පත් කරගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන්ම මම ඉල්ලීමක් කරනවා ආදරවන්තයින් ඔබ ගන්න තීරණය ඒක ගෙදරින් අමනාපනම් ඒ ගැන ආයෙ දෙපාරක් හිතන්න. ඒ වගේම ඔබට හිතෙනවා නම් මේ කෙනා සුදුසු නැහැ කියලා ඒ තීරණය පළවෙනි අවස්ථාවෙම ගන්න. මොකද ගොඩාක් දුර යන්න එපා. මේ ගීතේ තියෙන විදිහට අහලා තියෙන විදිහට අවුරුදු අපි හිතමු විශ්වවිද්‍යාල ජීවිතයක් කියලා අවුරුදු 4ක් ආදරය කළා අවසාන දවසේ බෑ කියන ඒක වේදනාව කාට වුණත් තරහා ගන්න අමාරුයි. ඇය හෝ ඔහු යන්නේ තව සුදුරු බලාපොරොත්තු එක්ක වෙන්න පුළුවන්. නමුත් ඒ දුක වේදනාව දරා ගන්න පුජ්‍යලයා සමහර විට මානසික රෝහලක නැත්තම් සදාකාලිකම තනිවම වගේ අවස්ථාවට මුහුණ දෙන්න පුළුවන්. ඒ නිසා ඔබ ගන්න තීරණය ඊටාම නිවැරදි තීරණයක් විය යුතුයි කියන එක මගේ අදහස වෙනවා. මොකද ඒක ආදරය කරන්න කලින් 100,000 සරක් හිතලා ඒ තීරණය ගන්න. එහෙම නැති වුණොත් ඔබ නිසා තවත් ජීවිතයක් අඳුරු වෙන්න පුළුවන්. ඒකේ පසුතැවීමක් කවදාවත් ජීවිතයට ඇති නොවි ඔබේ ජීවිතයත් ඔබේ ජීවිතයේ සතුටත් රැක ගන්න පුළුවන්. හරි කෙනෙක්ව තෝරගත්තොත්. එහෙම වුණා නම් මෙවැනි අඳුරු මතක ඔබේ ජීවිත තුළ අප ජීවිත තුළ ඇති නොවෙන්න තිබුණා. ඉතින් සොඳුරු ගීතයක්. ඉතින් ගීතේ රස විඳින්න කියලා ආරාධනා කරනවා. ආයෙත් දවසක මෙවැනි සොඳුරු ගීතයකින් හමු වීමේ බලාපොරොත්තු ඇතුව අදට මම ඔබෙන් සමුගෙන යනවා. ඉතින් ලැබුවා වූ නව වසර සාමයේ සතුට පිරි සුබ නව වසරක් වේවායි හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි. විකසිත පෙම් පොකුරු පියුම් ඔබේ පයට පොඩි වී ගියාදෙන් පතිකුලයට අද මට පිටු පායන මගේ සොඳුරු ලඳුනේ මගේ සොඳුරු ලඳුනේ හිතේ කඳුළු බිඳු රැතන්යානේ ඉහ ඉත්තර දින්ද ඉක්කි බිඳිනා සඳ ආදර සැමැරුම් ප්‍රේම පුරානේ ඔබට විරහගින් නොගෙනේවා ඔබට විරහගිනි නොගෙනේවා විකසිත පෙම් පොකුරු පියුම් ඔබේ පයට පොඩි වී ගියාදෙන් පතිකුලයට අද මට පිටු පායන මගේ සොඳුරු ලඳුනේ මගේ සොඳුරු ලඳුනේ තනිකම රජයන පාළු විමානේ ගොම්මන් කළුවර හඬා වැටෙද්දී ඔබ දිවි කරනේ පැතුම් විජිතයේ මැණික් පහන් වැට දැල්වේවා මැණික් පහන් වැට දැල්වේවා විකසිත පෙම් පොකුරු පියුම් ඔබේ පයට පොඩි වී ගියාදෙන් පතිකුලයට අද මට පිටු පායන
මගේ සොඳුරු ලඳුනේ මගේ සොඳුරු ලඳුනේ